හොඳයි හොඳින් ඉන්න. මල්ලි ඔයාගේ නම මොකද්ද? මම නුවන් දසිල්වා. නුවන් දසිල්වා. කියන්නකෝ ඔයාගේ විස්තර ටිකක් ඔයෙන් දාවේ මොනවද කරන්නේ? ඔව් මම කඩති ඉඳන් ආවේ වෘත්තියෙන් රජයේ පාසලක ගණිත ගුරුවරයෙක්. එතකොට අද ගණන් හදන්නේ? ගණනුත් හදනවා. ඊට වඩා මම පොඩි කාලේ ඉඳන් ආදරය කරන කලාවක් තියෙනවා මැජික් කලාව. ඒකෙන් මෙන්ටලිසම් කියන කොටස සහ ගණිතය එකතු කරලා අලුත් වැඩක් කරන්න උත්සාහ කරනවාද? සූපතන වගේ වැඩේ කරන්න කියලා. ඕකේ. යප්. 3 2 1 go. ජැක්සන් මහත්මයා, ඔබතුමා අත මේ වගේ කරන්න. කැමතිද? වම හෝ දකුණ. ඊට පස්සේ මම 1 2 3 කියනකොට කැමති ඇඟිලි ගාන දික් අරින්න. 1 2 3. දෙක රයිට්. ඔහොම පොඩ්ඩක් තියාගෙන ඉන්න. සෞන්දර්ය මහත්මිය. 1. ජැක්සන් මහත්මයා 2. හොඳයි. සෞන්දර්ය මහත්මිය 1. මං ඔන්නේ නම්බර් එක ලිව්වා. හරි. ඊට පස්සේ මම මෙහෙම වැඩක් කරනවා. ඔගලන්ට පුළුවන් දේ අත් පහක් දාන්න. මම මෙතන නම්බර්ස් වගේ ලිව්වා. මේකට අපි තව චුට්ටකින් එනවා. මම ඊට පස්සේ මෙහෙම දෙයක් කරනවා. මම වේදිකාවට ආරාධනා කරන අපේ දිල්ෂාන් මහත්මයා බලාගෙන ඉන්නවා මාව තෝරගන්න, මාව වේදිකාවට ගන්න කියලා. ඒක නිසා දිල්ෂාන් මහත්මයා ආරාධනා කරනවා වේදිකාවට. දිල්ෂාන් මහත්මයා බලන්න මේ කාඩ් පැක් එක, ඒ කියන්නේ සමහර අය ට්‍රික් ටෙක්ස් පාවිච්චි කරනවා. හැම කාඩ් එකක්ම වෙනස්ද? ඔවුනම් ඔවුනුවන් කියන්න. හරි, මට බලන්න පුළන්නේ කොළඹ. හරි, වෙනස්. හැම කාඩ් එකක්ම එක වගේ නෙමෙයි. නෑ, ඔවුනුවන්. ඔවුනුවන් කියන්න. ඔවුනුවන්. මොකද ඒ වචනේ මට තව ඉස්සරහට අවශ්‍ය වෙන නිසා. හරි. ඊට පස්සේ මම මෙහෙම කාඩ් එක දාගෙන යනවා. ඔබතුමා කැමති කාඩ් එකක් ගන්නයි යන්නේ. ඒකට පොඩ්ඩක් ඉන්න, හදිසි වෙනවා. ඇඟිල්ල මෙහෙම කරන්න. රයිට්. මම මෙහෙම කාටි දාගෙන යනවා. ඔයාලට කැමති තැනක නවත්වන්න පුළුවන්. කැමති තැනක. හරි. 2ක් 3ක් 4ක් ඔය කැමති ගණන් කරන්න. හරි. රයිට්. ඊට පස්සේ දේශාන ඔයා කාටි ෂෆල් කරන්න ඕන ෂෆල් කරන්න. ඒ කියන්නේ අනන්න ඕන අනන්න. හරි. හරි. ඊට පස්සේ කාටි වට ඔක්කොම ටික පේන විදිහට මේ වගේ දිග අරින්න, ෆෑන් කරන්න. හරි. හරිද? හරි. රයිට්. ඔතන ඉඳන් බලාගෙන යන්න. ඔතන කාඩ් කීයක් තියෙනවද? 5ක්? 6ක් තියෙනවා. 6ක් තියෙනවා. හරි. එහෙනම් පළවෙනි කාඩ් එක දිහා බලන්න. හරි. දෙවෙනි කාඩ් එක. තුන්වෙනි කාඩ් එක. හරි. හතරවෙනි කාඩ් එක. හරි. පස්වෙනි කාඩ් එක. හරි. හයවෙනි කාඩ් එක. හරි. මගේ අතේ තියන්න. ඩයිමන්ඩ් 10. කලාවර කේ. හරක 3. ස්කෝප 6. රුහිත ඩයමන්ඩ් 9 සහ ඩයමන්ඩ් 9 සහ කලාබර ඔයසති. ඊට පස්සේ මතකද ඉස්සල්ලා ජැක්සන් මහත්මයා නම්බර් එකක් තේරුවා. ජැක්සන් මහත්මයා මොකද නම්බර් එක? 2. ඊට පස්සේ සෞන්දර්ය මහත්මිය 1. ඒ වගේ ඒගොල්ලෝ ඉලක්කමක්, ඒ කියන්නේ සංඛ්‍යාවක් තේරුවා 21 කියලා. හරි. ඊට පස්සේ මම මෙතන නම්බර්ස් ටිකක් ලියලා තියෙනවා. මේකේ මොකක් හරි තේරුමක් තියනවාද? මොකක් හරි සම්බන්ධයක්. මම මෙහෙම කිව්වා. මේක ඇත්තටම ඇත්තටම 21 ගන්න තියෙන. ගලව. හරි. එහෙනම් ටග්ගලා ඊළඟ දරමු. හරි. 11 හරි 19 19 2 21යි. හරි. 1 1 2 2 12 14 14 21යි. 21යි. මම ලේසි කරන්න. 21යි. එහෙනම් මේ වතර හරි. ඊට පස්සේ එතන ඉවර නෑ. 12 16 5 21යි. ආරේ 11 21යි. 21යි. 18 3 21යි. 21යි. 9 10 21යි. 21යි.
ඉඩ පස්සේ ඒගොල් එතනි නැවතු ම ඇතින් නවත්තන්නෑ. මං යන මෙන්න මෙහෙම ගණන් කරන්න. දෙකයි දොළහයි දහතරයි දහතරයි දෙකයි දසේ දසේ පහයි විසේකයි. එහ විතරත් එකොළහයි එකයි දොළයි දොළහයි දහටයි විසේකයි. ඉඩ පස්සේ ඒගොල්ලෝ එතනි නවතන්න පුළුවන් මයිත් නවත්තන්නෑ. මන් තව යන මේ කොටු ටික එකොළහ යට එකයි එකයි විසේ එකයි බින්දුවයි දෙකයි හතයි දොළහයි විසේ එකයි හතරයි දෙකයි දහයයි පහයි විසේ එකයි හයයි නවයයි තුනයි තුනයි විසේ එකයි ඉවර නෑ. මැද කොටුව එකයි දොළහයි හයයි දෙකයි විසේ එකයි. ඕන් නම් තව යන්න ඉස්සරහට මේ ටික අට එකයි නවයයි නවය නවය දහටයි දහටයි තුනයි විසේ එකයි. මේ වෙතර බින්දුවයි හත හතයි හතයි මෙතන දහතරයි විසේ එකයි. තව ඕන්නම් යන්න එකයි හතරයි හතයි නවයයි විසි එකයි අටයි බින්දුවයි දහයි තුනයි විසි එකයි. මේක තමයි ඔබතුමාට අද මම මෙතැන්ට ආවට මට උදව් කරාට මගේ හම්බෙන පොඩි කිරණය. බොහොම ස්තුතියි. ජැක්සන් නෑ ඊත කිව්වේ නෑනේ වටන කියනුල මේලා වුණාද අයිතන්නේ කියලා කියනවා කියනවා. මම දැන් යන්නේ නුවන්ගේ හිත කියවන්න. හොඳයි. ඉංග්‍රීසි හොඩියේ අකුරු කීයක් තියෙනවද? 26ක්. ඔබ කැමැතිම අකුරු තුනක් කියන්න කිව්වොත්? තියනවා. කියන්නද? කියන්න. A Z N. නෑ. ඒ වැරදි. Y E S. Yes. මම දන්නවා පොඩ්ඩක් ප්ලේ කරේ. Y E S. Yes. Yes නුවන් මගේ වැඩි ටික yes. බොහොම ස්තුතියි බොහොම ස්තුතියි. මොබිටෙල් වෙතින් දැන් 12GB දීමනාවක්. මොබිටෙල් ඔබ සමගයි සෑමදා. ගුණ මතුවන දයිය රසය මැගි දයිය ඩෙවල්.